ඔයාලට ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. මම අදත් ඔයාලට ගෙනාව හරිම රසවත් ඩයට් රෙසිපි එකක්. ඉතින් මේක ගොඩක් සුදුසුයි දහවල් ආහාරයට හෝ රාත්‍රී ආහාරයට. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේකට වතුර ටිකක් රත් වෙන්න තියලා ඒකට පැස්ටා වලින් ග්‍රෑම් 75ක් වගේ එකතු කරගන්නවා. ඊට පස්සේ ඒක හොඳට තැම්බෙන්න දෙනවා. හිමාලයන් පිංක් ලුණු ස්වල්පෙකුත් මේ වගේ එකතු කරලා විනාඩි 8ක් 9ක් වගේ කාලයක් ගියාට පස්සේ ඔන්න පැස්ටා ටික හොඳට තැම්බිලා තියෙනවා. මේ ටික වතුර අයින් කරලා පැස්ටා ටික පැත්තකින් තියලා ඊට පස්සේ මම මේක එකතු කරගන්න යන්නේ එළවලු ටික ලෑස්ති කරගන්න යන්නේ. ඉච්ච කරන්න පුළුවන් ඔයා කැමති ඕනම එළවලු වර්ගයක්. ඉතින් මම පාවිච්චි කරන්නේ ගොඩාක් කැලරි අඩු ඒ වගේ පෝෂණ ගුණයෙන් අනුන cauliflower ගෝවා මල්. ඊට පස්සේ ඒ ටිකත් හොඳට පිරිසිදු කරලා අරගෙන චූටි වෙන්න මෙන්න මේ විදිහට කඩා ගන්නවා ගෝවා මල් ටික. ඊට පස්සේ අපි ගාව තියෙනවා මං චූටියට කපාගත්ත කැරට් ටිකකුත්. ඉතින් මේ කැරට් ටිකත් කොටු හැඩයට කපාගෙන තියෙන්නේ. මේ දෙකම පැත්තකින් තියලා ඊට පස්සේ ලුණු සුදු ලුණු ටිකකුත් අපි ගන්නවා. මම බී ලුණු වලින් භාගකුයි සුදු ලුණු බික් දෙකකුයි ගත්තා. ඒකත් චූටියට කපා ගන්න පුළුවන් තමන් කැමති විදිහට. ඊට පස්සේ පෑන් එකක් අර වතුර ටිකක් ආයෙ එකතු කරගෙන මම මේ ගෝවා මල් ටික පොඩ්ඩක් තම්බ ගන්න යන්නේ. ඉතින් විනාඩියක් දෙකක් වගේ තම්බ ගත්තා නම් හොඳටම ප්‍රමාණවත්. ඒකට මම හිමාලයන් පිංක් ලුණු ස්වල්පෙකුත් එකතු කරලා විනාඩියක් දෙකක් මේ විදිහට කවර් කරලා තියෙනවා. ඔන්න විනාඩි දෙකකට විතර පස්සේ අපේ ගෝවා මල් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මේක මේ වතුර ටික අයින් කරලා පෑන් එක ආයෙ රත් වෙන්න තියලා ඒකට මම පිරිසිදු පොල් තෙල් වලින් තේ හැන්දක් වගේ එකතු කරගන්නවා මෙන්න මේ වගේ. ඒකටම එකතු කරගන්නවා චොප් කරගත්ත සුදු ලුණු ටික එකතු කරලා හොඳ සුවඳක් එනකන් රන්වන් පාට වෙනකන් මේක මේ විදිහට හොඳට පෑන් ෆ්‍රයි කරගන්නවා. ඔන්න සුදු ලුණු ටික බැදීගෙන එද්දි මම මේකට එකතු කරගන්නවා මිරිස් කුඩු ස්වල්පයක්, ඒ වහ කුඩු ස්වල්පයක්, ඒ වගේම ගම්මිරිස් කුඩු ස්වල්පයක් එකතු කරලා මේ ටික හොඳට මේ විදිහට අර සුදු ලුණු එකත් එක්ක බැදෙන්න දෙන්න. ඊට පස්සේ මම මේකට එකතු කරගන්න යන්නේ අපේ තඹගත්ත ගෝවා මල් ටික. ඒකේ වතුර චුට්ටකුත් එක්ක ගෝවා මල් ටික මේකට එකතු කරගන්නවා. ගෝවා මල් තඹගත්ත වතුර චුට්ටකුත් එක්ක. ඊට පස්සේ මේ ටික හොඳට මේකේ දවස ගන්න ඕන අර මික්ස්චර් එක හොඳට ගෝවා මල් වලට වැදිලා ගෝවා මල් එක හරිම රස විදිහට එනවා. එතකොට ඔන්න අපි ඊට පස්සේ මේකට එකතු කරගන්නවා චූටියට කපාගත්ත කැරට් ටිකයි බී ලුණු භාගයයි. ඊට පස්සේ එකතු කරලා මේ ටික හොඳට මික්ස් කරගන්න තමයි තියෙන්නේ. මේකට ඔක්කොම අර ෆ්ලේවර්ස් ටික උරා ගන්නකම්. ඔන්න දැන් අපේ cauliflower එකයි කැරට් ටිකයි ලුණු ටික හොඳට ෆ්ලේවර්ෆුල් වෙනකන් හොඳට පෑන් ෆ්‍රයි වෙලා තියෙන්නේ. ඒකට මම හිමාලයන් පිංක් ලුණු ස්වල්පයකුත් ආයෙ එකතු කරගන්නවා. රස අනුව ඔයගොල්ලන්ට ලුණු අඩු වැඩි වශයෙන් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් ස්පයිසස් වලට ඒ වගේ මොන හරි එකතු කරගන්න පුළුවන්. ඉතින් තමන් කැමති එළවලුවක් මේකට එකතු කරගන්න පුළුවන්. අපි මේ අද අඩුම අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගෙදර තියෙන දේවල් වලින් මේ රාත්‍රී ආහාර වේල හදාගන්න විදිය තමයි මම අද ඔයාලට මේ පෙන්නන්නේ. ඊට පස්සේ මේකේ ප්‍රෝටීන් පෝෂන් එක වැඩි කරගන්න නිසා මම බිත්තර එකක් එකතු කරගන්නවා පෑන් එකටම. එකතු කරලා පොඩ්ඩක් මේක මේ විදිහට ස්ක්‍රැම්බල් කරගන්න පෑන් එකේ අර එළවලු ටිකත් එක්ක හොඳට මේක මික්ස් වෙනකම්. ඔන්න ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා හිමාලයන් පිංක් ලුණු ස්වල්පයක් එකතු කරගෙන තමයි මම මේක ස්ක්‍රැම්බල් කරගත්තේ. දැන් මම ගම්බිරි චුට්ටක් එකතු කරලා මේක පොඩ්ඩක් මේ විදිහට අර එළවලු එකත් එක්ක ස්ක්‍රැම්බල් කරලා මික්ස් කරගන්නවා. ඉතින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් ඩයට් රෙසිපි එකක් තමයි මේක. ඉතින් රාත්‍රී ආහාර වලට ඔයගොල්ලන්ට බඩ පිරෙන්න කාලා ඉක්මනින් බර අඩු කරගන්න මේ ආහාර වේල ඔයගොල්ලන්ට උදව් කරගන්න පුළුවන්. ඉතින් දැන් මේක රෙඩි. ඉතින් ඔයාලට පුළුවන් මේකේ මැක්‍රෝස් නියුට්‍රිෂන්ස් ඔක්කොම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා. ඔයාලට ඒක චෙක් කරගන්න පුළුවන් වෙනදා වගේම. මම හිතනවා අද රෙසිපි එකකට ඔයාලා ගොඩක් කැමති ඇති කියලා. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. කවිද ඩෑෂ් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ තවත් රසවත් ඩයට් රෙසිපීස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔන්න අපි දැන් හදාගත්ත අපේ එළවලු මිශ්‍රය එක මේකට එකතු කරගන්නවා බෝල් එකට. ඉතින් මේ ටික බෝල් එකට එකතු කරගෙන ඊට පස්සේ අපි තඹගත්ත අපේ පස්ටා එක තියෙන්නේ. ඒකත් මෙන්න මේ වගේ බෝල් එකට එකතු කරලා මේ ටික ඔක්කොම හොඳට මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේක හරිම හෙල්දි ඒ වගේම ෆිලින් මීල් එකක්, ෆිලින් ඩිනර් එකක් කිව්වොත් නිවැරදි.
ඉතින් මේක ඔයාලා try කරලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඔයා කැමති විදිහට මේක හදාගන්න පුළුවන් ඕනම එළවලු වර්ගයක් එකතු කරගෙන. ඉතින් මම මේ අද ගෙදර තියෙන දේවල් වලින් කොහොමද මේ විදිහට මේ meal එක diet recipe එක හදාගන්නේ කියලා තමයි ඔයාලට පෙන්නුවේ. ඔන්න දැන් මේක mix කරගෙන තියෙන්නේ. දැන් තියෙන රස බලන්න. ඉතින් ඔයාලට මේ recipe එක ගොඩක් උදව් වෙයි. ඔයාලගේ බර ඉක්මනින්ම අඩු කරගන්නවා වගේම තමන්ගේ කැමති රස ආහාර කන ගමම බර අඩු කරගන්න. ඉතින් මම දැන් රස බලන්න යන්නේ. හරිම රසයි. ඉතින් ඔයා try කරලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් තවත් දවසක මේ වගේ රසවත් diet recipe එකකින් හමුවෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.